හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අද සුපුරුදු පරිදි අපි ඉන්නේ MSK කම්පියුටර්ස් කඩවත. ඉතින් ඔයගොල්ලෝ දන්නවා වසර කිහිපයක් පුරාම පරිගණක මේ ශාස්ත්‍රයේ විශ්වාසවන්ත නමක් දිනාගත්ත හොඳ ආයතනයක් තමයි MSK කම්පියුටර්ස් කියලා කියන්නේ. ඉතින් අදත් අපි සුපුරුදු පරිදි ඕගොල්ලන්ට ප්‍රොඩක්ට් රිවිව් එකක් අරන් එන්න තමයි මේ අපේ channel එකෙන් අද අපි සූදානම් වෙන්නේ. ඉතින් මීට හරියටම අවුරුද්දකට කලින් මේ sound system ගැන මම මගේ channel එකේ වීඩියෝ එකක් දැම්මා ඒත් MSK කම්පියුටර්ස් එක්ක. ඉතින් අද වෙනකොටත් සමහර අය ඒ වීඩියෝ එක බලලා අපිට කෝල් කරනවා මේ ප්‍රොඩක්ට් ගැන අහලා. නමුත් අවුරුද්දක් ඇතුළත කාලය තුල මේ ප්‍රොඩක්ට්ස් වල prices ඉතාමත් ශීඝ්‍රයෙන් වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි ආයිත් පාරක් හිතුවා ඔයාලට මේ sound system ගැන product review එකක් කරන්න. ඉතින් එදා අපි ප්‍රධාන වශයෙන් කතා කරපු එක brand එකක් තමයි මේ Microlab කියන්නේ. ඒ වගේම Golden Field. ඉතින් ඊට අමතරව තවත් sound brand එකක් තමයි මගේ මේ අනිත් පැත්තේ තියෙන්නේ Kumi brand එක. ඉතින් ඒ කාලේ ගොඩක්ම famous වෙච්ච brand එකක් තමයි Creative කියන්නේ. ඉතින් Creative වගේ devices අපිට හොයාගන්න අමාරුයි. ඉතින් ඒ වෙනුවට replace කරපු brand එකක් තමයි ගොඩක් අය මිලදී ගන්න brand එකක් තමයි Microlab කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ brand තුනේ sound system ගැන අද අපි review එකක් කරමු. ඉතින් sound system එකක් වැදගත් වෙන්නේ කාටද? ඉතින් අද ගොඩක් අය සාමාන්‍යයෙන් headset දෙකක් ආධාරයෙන් තමයි Tamanගේ sound කියන දේ ඉටු කරගන්නේ. මොකද මේ අපි ගත්තොත් online games සහ streaming කරන අය පවා සාමාන්‍යයෙන් වෙනම subwoofer system එකක් use කරන්නේ නැහැ. ඒගොල්ලන්ගේ අවශ්‍යතාව ඔක්කොම headset එකකින් තමයි සාමාන්‍යයෙන් ඉටු කරගන්නේ. නමුත් අපි ගත්තොත් entertainment needs සහ party needs දැන් සාමාන්‍යයෙන් ගෙදරක normal party එකක් තියෙන වෙලාවක පවා ගොඩක් අය surrounding system එකක් නැත්තම් PC එකෙන් තමයි සාමාන්‍යයෙන් සින්දුවක් වුණත් දාලා play කරන්නේ. ඒ වගේම film එකක් බලනකොට වුණත් headset එකක් use කරන්නේ නැති අය පවා අද වෙනකොට සින්දුවක් අහන්න film එකක් බලන්න මේ වගේ හැම දෙයකටම surrounding system එකක් use කරනවා. ඉතින් වර්තමානයේ මේ දේවල් ගොඩක් වෙනස් වෙලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් මිල එක්ක සහ මේ ප්‍රොඩක්ට් වල ඇතුළත් වෙලා දෙන ෆන්ක්ෂන් එක ගත්තත් ගොඩක් මේකේ පෙනුම සහ මේකේ තියෙන අංගෝපාංග ගොඩක් වෙනස් වෙලා තියෙනවා. අපි හැම එකකම ඔයගොල්ලන්ට ක්ලෝස් අප් සහ අන්බොක්සින් වීඩියෝ එකක් වෙනම මේ වීඩියෝ එකත් එක්කම ඔයගොල්ලන්ට අරන් එන්න. ඉතින් මම මුලින්ම කැමති යොමු වෙන්න කතා කරන්න Microlab ගැන. ඉතින් Microlab ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් අවුරුදු ගණනාවක් ඉඳන් ශ්‍රී ලංකාවේ surrounding market එකේ පවතින හොඳම brand එකක් තමයි ගොඩක් අය දන්න brand එකක් තමයි Microlab කියලා කියන්නේ. ඉතින් Microlab brand එකේ මම ගාව ප්‍රධාන products තුනක් මෙතන මම අරගෙන දෙනවා review කරන්න. ඒ තමයි M16, ඒ වගේම M300, ඒ වගේම මගේ දකුණට පැත්තේ තියෙනවා M280 කියන surrounding system තුන. ඉතින් මෙතනදී කියන්න ඕන විශේෂම දේ තමයි මේ හැම ප්‍රොඩක්ට් එකකම Bluetooth අඩංගු වෙනවා. ඉතින් ඔයාලට ෆෝන් එකකින් පවා සාමාන්‍යයෙන් සින්දුවක් වුණත් අහගන්න පුළුවන් පිළිම්ම device එකට connect නොකර වුණත්. ඉතින් මෙතන මේ ප්‍රොඩක්ට් තුනම අපි ඔයාලට වෙනම close up වලින් review කරලා පෙන්නන්නම්. ඉතින් M16 ගත්තත් M300, M280 කියන මේ හැම එකම 2.1 surrounding systems තමයි. නමුත් මේකේ code name එක අපි ගත්තොත් M16, M280, 300 දක්වා යනකොට මේකේ sound වල quality ක්‍රමයෙන් ඒගොල්ලෝ වැඩි කරලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ price ගත්තොත් එහෙම රුපියල් 6000 වගේ price ඉඳන් ඊට වැඩි මේ හැම එකකම මම price list එක ඔයගොල්ලන්ට දාන්නම් press comment එකේ pin කරලා. ඉතින් සාමාන්‍යයෙන් low budget එකේ ඉඳන් normal medium range එකක් දක්වා ඔයාට මේ Microlab brand එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේකේ stocks තියෙනවා MSK computers ගාව. ඉතින් ඔයාලට contact කරලා Tamanට අවශ්‍ය ප්‍රමාණය වුණත් මිලදී ගන්න පුළුවන්. ඔයා shop එකක් කරන කෙනෙක් වේවා. එහෙම නැත්නම් ඔයා ගෙදර personal use කරනවා නම් ඒ වගේ needs වලත් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊට එහා ටිකක් ලොකුවට හිතනවා නම් සාමාන්‍ය ටිකක් ලොකු surrounding system එකක් ගෙන තනවා මට Golden Field brand එක use කරන්න පුළුවන්. ඒකේ තියෙන මේ Golden Field අපි ගත්තොත් H38 Hi-Fi කියන setup එක 2.1 වුණාට මීට වඩා ගොඩක් quality sound setup එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටිකක් මේ range එකට වඩා වැඩි budget එකක් තියෙන කෙනෙක්ට හොඳම තේරීම තමයි මේ Golden Field brand එකේ මේ 2.1 surrounding setup එක. ඉතින් ඔයාට මෙතනදී දකින්න පුළුවන් වැඩිම විශේෂ දේ තමයි මේක wooden complex එකකින් තමයි හදලා තියෙන්නේ. අපි ගත්තොත් එහෙම Lee
වලින් තමයි සාමාන්‍යයෙන් මේකේ වට මේ තියෙන මේ රේන්ජ් එක හදලා තියෙන. සාමාන්‍යයෙන් ප්ලාස්ටික් එකකට වඩා අර වුඩන් එකක තියෙන අපි ගත්තොත් සවුන්ඩ් ක්වොලිටි එක ගොඩක් වැඩි. ඒ වගේම FM රේඩියෝ එකක් මේකේ අන්තර්ගත වෙනවා. ඒ වගේම LED ලයිට් සිස්ටම් එකක් සහ USB ඒ වගේම SD කාඩ් එකක් වුණත් යූස් කරන්න පුළුවන්. ඒ වගේ ටිකක් ෆැසිලිටිස් ගොඩක් තියෙන සරවුන්ඩින් සිස්ටම් එකක් විදියට මේ ගෝල්ඩන් ෆීල්ඩ් එක හඳුනන්න පුළුවන්. ඉතින් ඊළඟට තාම මාකට් එකේ ගොඩක් අය වැඩි අහලා නැති බ්‍රෑන්ඩ් එකක් තමයි මේ කුමි කියලා කියන්නේ. ඉතින් මේකත් සාමාන්‍යයෙන් මාකට් එකේ ටිකක් ප්‍රයිස් රේන්ජ් එක මීඩියම් ටු හයි ඒ වගේම ලෝ බජට් කියන මේ තුනෙන්ම ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන මංගා මේන් ප්‍රොඩක්ට්ස් තුනක් ඔයාට ක්ලෝස් අප් වලින් තව හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක එකක් තමයි X650 ඒ වගේම X750 සහ ඒ වගේම 5.1 X950. ඉතින් මෙතන තියෙන සිස්ටම් දෙකම 2.1 සරවුන්ඩ් සිස්ටම් ඒ වගේම Bluetooth ඇතුළත් වෙනවා. ඒ වගේම ඔයාට පේනවා LED ඩිස්ප්ලේ එකක් මේකේ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් සවුන්ඩ් වල ක්වොලිටි ගත්තොත් 650 එකට වඩා 750 එකේ සවුන්ඩ් ගොඩක් ක්වොලිටි එකක් අපිට දකින්න ලැබෙනවා. ඉතින් මෙතනදී අපි අන්බොක්ස් එකේදී ඔයාලට ඒක පෙන්නන්නම්. ඉතින් ඊට වඩා වැඩි රික්වයර්මන්ට් එකක් යන කෙනෙක් නම් මෙතන තියෙන ලොකුම සිස්ටම් එක තමයි මේ දෙන ප්‍රොඩක්ට් කිහිපේ තියෙන ලොකුම සිස්ටම් එක තමයි මේ කුමි එකේ එන 5.1 මල්ටිමීඩියා ස්පීකර් සිස්ටම් එක. ඉතින් මෙතනදී ඔයාලට ඉතාමත් ලොකු රේන්ජ් එක සවුන්ඩ් එකක් අවශ්‍ය කෙනෙක් නම් සාමාන්‍යයෙන් අපි ගත්තොත් ගෙදරකට වුණත් සාමාන්‍යයෙන් වගේ සාලයකට රූම් එකට පිටින් ගත්තොත් සාලයකට පවා සෙට් කරලා සාමාන්‍යයෙන් ලොකු සරවුන්ඩ් එකක් ගන්න පුළුවන් සවුන්ඩ් සිස්ටම් එකක් තමයි සාමාන්‍යයෙන් 5.1 කියලා කියන්නේ. නෝමල් රූම් එකකට නම් ගොඩක් අය යූස් කරන 2.1. නමුත් ලොකු රේන්ජ් එකකට යන්න අවශ්‍ය නම් ඔයාලට 5.1 වගේ ලොකු සිස්ටම් එකක් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් රිමෝට් කන්ට්‍රෝල් එකකින් මේ හැම එකම කන්ට්‍රෝල් කරන්න පුළුවන් වගේම මෙතනදී ඔයාලට බේස් වූෆර් ඒවට අමතර ස්පීකර්ස් 5ක් මෙතනදී ඇතුළත් වෙනවා. ඉතින් තාමත් හෙඩ්සෙට් එකක් යූස් කරන ගමන් වුණත් ගොඩක් අය මේ වගේ සවුන්ඩ් සිස්ටම් එකක් තමන්ගේ PC එක සඳහා යූස් කරනවා. ඒ වගේම PC එකට නැතත් Bluetooth ආශ්‍රයෙන් සාමාන්‍ය සින්දුවක් අහන්න මේ වගේ දේවල් වලට ගොඩක් අය අපි ගත්තොත් දැන් ජිම් එකක වුණත් එහෙම නැත්නම් normal shop එකක වුණත් වැඩ කෙනෙක්ට නැත්නම් තමන්ට shop එකක් තියෙනවා නම් ඒකකට වුණත් සාමාන්‍යයෙන් මේ සිස්ටම් එක යූස් කරන්න පුළුවන්. මොකද ඩිරෙක්ට් කරන්ට් එකට කනෙක්ට් කරලා තමන්ට Bluetooth මාර්ගයෙන් ෆෝන් එකෙන් වුණත් සින්දුවක් අහගෙන ෆන් එකේ ඉන්න තමයි තියෙන්නේ. ඉතින් තේරීම ඔයාට මෙතන මොඩල්ස් කිහිපයක සවුන්ඩ් සිස්ටම් මෙතන අපි ඉන්ක්ලූඩ් කරලා තිනවා. ඉතින් අපි පල්ලෙහාෙන් දාන ටෙලිෆෝන් නම්බර්ස් වලට කතා කරලා ෂොප් එක කන්ටැක්ට් කරගෙන ඔයාට අවශ්‍ය මේ අයිටම්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් බොහොම පහසුවෙන්. ඉතින් තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි නැවතත් හමුවෙමු.